ඔයගොල්ලෝ දන්නවා වාහනවල අංක තහඩු මුද්‍රණය කිරීම ටික කාලයකට නතර වෙලා තිබ්බා. නතර වෙලා තිබ්බේ අපි කාලයක් තිස්සේ මේක වාහන අංක තහඩු මුද්‍රණය කිරීම කොන්ත්‍රාත් සමාගම හරහා තමයි සිද්ධ කරන්නේ. ඒතර කාලයක් තිස්සේ එකම කොන්ත්‍රාත් සමාගම තමයි මේ අංක තහඩු මුද්‍රණය කරගෙන ගියේ. එතකොට නියමිත ප්‍රසම්පාදන කටයුතු අනුව අපි ප්‍රසම්පාදන කටයුතු පටන් ගත්තා. පටන්ගෙන ඉවර වෙලා ඒ අදාළ අපිට රජයට වාසි වෙන ආයතනය තෝරාගෙන ඉවර වෙලා ඒ ප්‍රමිතියට අනුව තාක්ෂණික කමිටු ඇගයීම අනුව අපි ඒ අදාළ ආයතනය තෝරාගෙන ඉවර වෙලා ඒ ආයතනය හරහා මුද්‍රණ කටයුතු පටන් ගන්න දිනේ තමයි අද. මේ වෙනකොට දළ වශයෙන් ගත්තොත් එහෙම අපිට අංක තහඩු මුද්‍රණය කරන්න බැක්ලොග් එකක් මුද්‍රණය නොකර එකතු වෙලා තියෙනවා. වාහන ලක්ෂ 6ක වගේ මුද්‍රණය කිරීමට තියෙනවා. මේකෙන් අපි කොන්ත්‍රාත්තු පිරිනමපු දවසේ ඉඳලා ගත්තොත් එහෙම ලක්ෂ 1.5ක වගේ වාහන ප්‍රමාණයක් තියෙනවා මුද්‍රණය කරන්න. ඒතර මේ ලක්ෂ 1.5 මුද්‍රණය කිරීමේ වගකීම පැවරෙනවා මේ කොන්ත්‍රාත් සමාගමට. ඒ වගේම ඉතුරු වාහන ටික මුද්‍රණය කරන්නේ කෙසේද කියන එකත් තහඩු ටික මුද්‍රණය කරලා ලබා දෙන්නේ මේ සමාගම හරහාමද කියන එක අපි තීරණය කරලා ඉවරලා අපි ඉදිරි කාලේදී හිතනවා මේ බැක්ලොග් එක ක්ලියර් කරන්න පුළුවන් කියලා. දැනට දළ වශයෙන් දවසකට ලැබෙන සියලුම මුද්‍රණය කරලා පිට කිරීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම අපි පටන්ගෙන තියෙනවා යම්කිසි පුද්ගලයෙක් අංක තහඩු වාහන රෙජිස්ටර් කරලා දුන්නට පස්සේ ඒ පුද්ගලයාගේ මොබයිල් නම්බරයට ජංගම දුරකථන අංකයට පණිවිඩයක් යනවා මෙතනින් මුද්‍රණය කරලා ඉවර මෙතනින් එළියට ගියා කියන එක. ඒතකොට එයාට කලෙක්ට් කරගන්න පුළුවන් ඒ වෙලාවත් එක්ක දාන දළ වශයෙන් පැය දෙකක් කිව්වොත් එහෙම පැය දෙකක් ඇතුළත නාරයන් පිටින් තමන්ගේ අංක තහඩුව කලෙක්ට් කරගන්න පුළුවන් කියන පණිවිඩයත් SMS එකක් කරා තමන්ගේ ජංගම දුරකථනයට යනවා.